මචං මං මේ ඉන්නේ පීට්සා ලෝකේ. මේක හරිම පුදුමාකාර තැනක්. හැමතැනම පීසා, චීස්, එළවලු, අන්නාසි. මචං මේ ලෝකෙට ඉරවල් දෙකක් තියෙනවා. මට පිටිපස්සේ අහසේ මේ පේන්නේ පීට්සා ඉරක්. අපි ටිකක් ඉස්සරහට ගිහින්ම බලමු. මචං මං මේ ඉන්නේ පීට්සා හදන්න ඕන කරන පිටි ගන්න පතලක. මේව නම් හොඳම තත්ත්වයේ තියෙනවා. මචං මම මේ ඉන්නේ පීට්සා නිම්නයක. අපි පීට්සා කෑල්ලක් කාලම ඉමු. ඒක අපිට දැන් අවශ්‍යයි. මොකද අපි ගොඩක් දුර ආවා ටිකක් විවේක ගන්න ඕනේ. මචං මෙහෙට මේ වහින්නේ පෙපරෝනි වැස්සක්. වැස්ස නම් පෑවුවා බං. මං මේ ටික ටික ඇතුල් වුණේ පීට්සා කැලෑවකට. මචං මේ තියෙන්නේ මම අර කියපු දෙවෙනි ඉර. මේක හැදිලා තියෙන්නේ චීස් වලින්. මෙතනින් තමයි පීට්සා වලට දාන චීස් ගන්නෙ. මේක හරිම රසයි. ඔයාටත් මේක අත්හදා බලන්න පුළුවන්. මචං මේ තියෙන්නේ සෝස් ගගක්. මචං මම දැන් මේ ආවේ වීටෝගේ පීට්සා කඩේ ළඟට. වරෙන් ඇතුළට යන්න. බලපන්කෝ මගේ මේ එහා පැත්තේ ඉන්නේ කවුද කියලා. ගාෆීල්ඩ් ඔක්කොම කාලා ඉවර කරන්න කලින් මමත් කන්න ඕනේ. මචං මම කඩෙන් එළියට ආවා. මේ තියෙන්නේ පීට්සා කුළුණක්. කොහොමද ඒක? එහෙනම් මචෝ මම අදට ගිහින් එන්නම්, හෙට හමු වෙමු. මම යනකම් පරිස්සමෙන් ඉන්න, ඉක්මනට හමු වෙමු..